তারপর আপনি নাতনি আপনি সুপ্রদ পারি দি আপনি অভিধর্ম বেড সটাহান টেক তুই নে অবস্থাব ইতি আপনি মি অবস্থাবিদি মি দবাসল কথা করগিনি আনি পঞ্চস্কন্ধে পিলিবন্ধব পঞ্চস্কন্ধে রূপ বেদনা সংজ্ঞা সংখার বিজ্ঞান বসেন আপনি কথা কলা ইট পাশে পঞ্চস্কন্ধে কলস আকারে অবকাশে পিলিবন্ধব ইবগিম দাসেয় আকার পিলিবন্ধব আপনি কথা কলা ইট পাশে আপনি মি পঞ্চস্কন্ধে আয় কথা করান্ড গত্তা পঞ্চস্কন্ধে পঞ্চ আকার পাহাকট বিধি পাহাকিং পঞ্চস্কন্ধে পিলিবন্ধব কথা করান্ট একে পলবিনীত তমা ক্রমবশেন হেম নেতাম পটিপাটি কিল কিউ এবগেম ইলঙ্গট বিশেষ বশেন অনুনাদিক বশেন উপমা বশেন কিল মি আপি কোটাস বিং কর গাতা মি ক্রম বশেন কিয়ন এক নেতাম পটিপাটি বশেন কিয়ন কোট একাত মি আপি বিং কর গাতা উৎপত্তি ক্রম পহান ক্রম প্রতিপত্তি ক্রম ভূমি ক্রম ইবগিম দেশনা ক্রম আদি বশেন মে স্কন্ধ্যাঙ্গে বিভাগ ক্রমে এতপট মেং আপি কথা কলা পহান ক্রমে পিলিবন্ধব এতপট পহান ক্রমে পিলিবন্ধব আপি কথা কন্ন কোট আপি কথা কলা মি মার্গ ফলিয়াঙ্গি পহানে বিনহতি আপি দন্ন প্রহান বিন বিধিয় পিলিবন্ধব তদঙ্গ বিস্কম্বন সমুচ্ছেদ পটিপাসাদ্যাদি বশেন আপি এ পিলিবন্ধব করুণ মত করগিন মি প্রহাণী বিনাকারে দেন সম্পূর্ণিম প্রহাণী বিনে কটকি সমুচ্ছেদ বশেন কিল এতকোটে এ পিলিবন্ধব আপি ধ্যানবলি ইয়টপাত এতকোট মার্গ ফলে কদিতমাই সম্পূর্ণিম ইতুরু নবি এ ধর এ ধর্মতাবিয়ান প্রহীন বিবিয় অন্যে ইনসা আপি এ পিলিবন্ধব কথা কলা এতকোট সোয়ান মগনুয়নি প্রহীন বিন বিধিয় সকুদাগামী মগনুয়নি প্রহীন বিন বিধিয় অনাগামী মগনুয়নি প্রহীন বিন বিধিয় মি আকারেট এ মার্গ ফলে অঙ্গি অর্হতে দাকাম মে প্রহাণে বিন বিধিয় পিলিবন্ধব আপি কথা করান্তি ইদুনা এতকোট মে প্রহান ক্রমেন পাশে ইলঙ্গটি তিয়েন্নে প্রতিপত্তি ক্রমে এতকোট প্রতিপত্তি ক্রমে হটিয়েট বিস্তর করান্নে সপ্ত বিশুদ্ধিয় মে প্রতিপত্তি ক্রমে হটিয়েট বিস্তর করান্নে সপ্ত বিশুদ্ধিয় এতকোট সপ্ত বিশুদ্ধিয় কিয়ন এক মহিতান্নে আপি গোডাক হোঁদিং আহালা তিয়েনওয়া শীল বিশুদ্ধি চিত্ত বিশুদ্ধি দিট্টি বিশুদ্ধি কাঙ্ক্ষা বিতরণ বিশুদ্ধি মগ্গ জ্ঞান দর্শন বিশুদ্ধি পটিপদা জ্ঞান দর্শন বিশুদ্ধি জ্ঞান দর্শন বিশুদ্ধি কিল আপি বিশুদ্ধি হতকট বিন করলা কথা ক্রান্তি দিনমা এতকোট বিশুদ্ধি পিরিসুদু বিম এদ পিরিসুদু বিমে ক্রমে হটিয়েট মে মে কথমাই মে দেশনা করান্নে এতকোট প্রতিপত্তি ক্রমে এতকোট প্রতিপত্তি হটিয়েট মে ক নতিবিলায়ানে কোহমদ মে বিশুদ্ধি বল আকারেট এতকোট বিশুদ্ধি হাত মহিতান্নে কাটাত মতকাই এক আলুতিং মহিতান্নে আলুতে বিস্তর করান্ট অবশ্য নে কাটাত মতকাই শীল বিশুদ্ধি চিত্তি বিশুদ্ধি দিট্টি বিশুদ্ধি আদি বসে এতকোট শীল বিশুদ্ধি শিলবাক্যম চিত্ত বিশুদ্ধি কিলকিয়ান্নে
සිතේ පිරිසුදුකම. එතකොට කය වචන දෙකේ පිරිසුදු භාවය තමයි විසුද්ධිය කියලා හඳුන්වන්නේ. එතකොට මනසේ මේ සංසුන්කම තමයි සීල විසුද්ධිය කියලා හඳුන්වන්නේ. ඒ කියන්නේ එතන පස්සේ මේ සිත පිරිසුදුයි. ඒ කියලා කියන්නේ නීවරණ ධර්මයන්ගෙන් සිත මිදිලා නේද? සීල විසුද්ධිය චිත්ත විසුද්ධියට එනකොට ඊළඟට ditthiya පිරිසුදු වෙනවා. මං හිතන්නේ මේ ටික අපි දන්නවා. ditthiya පිරිසුදු වෙනවා කියලා කියන්නේ අපි රූප දකින්නවා නේද? ඔව්, නාම රූප දකින්නවා. ditthiya පිරිසුදු වෙනවා කියන්නේ සත්වෙක් පුජ්‍යලෙක් නෑ, මෙතන තියෙන්නේ නාම රූප දෙකක් වශයෙන් දකිනවා. එතකොට ඒක ditthi visuddhiට අයිති වෙනවා. එතකොට දැන් සීල විසුද්ධිය කියලා කියනකොට මං හිතන්නේ දන්නවා, මං කෙටියෙන් මතක් කරන්නම්. සතර සංවර සීලේ ඒක තමයි ප්‍රධාන වශයෙන් ගන්නෙ, ප්‍රාතිමෝක්ෂ සංවර සීලේ. ඒ වගේම ඉන්ද්‍රිය සංවර සීලේ, ඊළඟට පූජනෙහි මත්‍රඤ්‍යුතකා නැත්නම් ප්‍රතිචා කරන එක මොකද්ද, ප්‍රතිසන්නිසිත සීලේ, අනිත් එක ආජීව පාරිශුද්ධි සීලේ. ඒක තමයි සතර සංවර සීලේ හැටියට විශේෂයෙන් විස්තර කරන්නේ. ඉතින් විසුද්ධි මාර්ගය අරගෙන බැලුවොත් මේ සීලේ පිළිබඳව කරුණු ගොඩකින් විස්තර කරනවා. සීලේ එක ආකාරයකින් කියනවා, ආකාර දෙකකින් කියනවා, තුනකින් කියනවා, හතරකින් කියනවා. ඉතින් මේ හතරකින් කියනකොට තමයි මේ සීලය ගැන කියන්නේ, මේ හතර ආකාරයට. එතකොට ප්‍රාතිමෝක්ෂ සංවර සීලය, ඉන්ද්‍රිය සංවර සීලය, ප්‍රත්‍යසන්නිසිත සීලය, ඊළඟට ආජීව පාරිශුද්ධි සීලය හැටියට මේ හික්මෙන කයයි වචනයයි හික්මවන ආකාරය පිළිබඳව. ඊළඟට චිත්තවිසුද්ධිය කියලා කියනකොට සමත භාවනාව, සමාධිය. නේද? එතකොට අපි හොඳට මතක තියාගන්න ඕනේ සමාධිය කියලා කියන්නේ මෙන්න මේ තන අවස්ථාව එකක්. එතකොට අපි ඕනෑම භාවනාවක් පටන් ගන්නකොට මෙතනින් තමයි පටන් ගන්නෙ. සමත භාවනා සියල්ලම තියෙන්නේ චිත්තවිසුද්ධියට. නීවරණ ධර්මයන් යටපත් වෙන එක විතරයි ඒ අවස්ථාවේදී සිද්ධ වෙන්නේ. එතකොට ඊළඟට ditthi visuddhiට, ditthi visuddhiය කියලා කියන තැනට එනකොට ඒක තමයි බුදුදහමටම ආවේනික එක. මොකද චිත්ත විසුද්ධිය අනික් මේ ආගම් අතරත් තිබෙනවා. නමුත් ditthi visuddhiය තියෙන්නේ බුදුදහමේ විතරයි. අනික් හැම ආගමකම ආත්මයක් තියෙනවා. ඒක දෙවියන් වහන්සේ ළඟට යනවා, එහෙම නැත්නම් පාපතර නම් ඒක නිරේත යනවා. ආදී වශයෙන් ඒකාන්ත කළා දේශනා කරනවා. නම් බුදුදහම එහෙම විස්තර කරන්නේ නැහැ නේද? බුදුදහම මේ ස්වභාවය මනවින් අපට විස්තර කළ දෙනවා. කොහොමද මේ ditthi visuddhiya තුළට එන්න ඕනේ කියලා. එතකොට එතෙන්දී අර ඉස්සෙල්ලා කිව්වා වගේම තැම්පත් කරගත්තු සිත තුළින් අපි දකින්න ඕනේ නාම රූප ධර්මයන්. ඉතින් අපි හැම මොහොතකදීම නාම රූප දෙකක් තමයි පාවිච්චි කරන්නේ නේද? හිතත් රූපයත් කියන දෙක. එතකොට මේක තමයි නාම රූප වශයෙන් වෙන් කරගෙන තිබෙන්නේ. එතකොට ඒ දෙක අපි නිවැරදිවම දකින්න ඕනේ. මේ නාම රූප තියෙන්නේ මෙතන සත්‍යයක් මවපු කෙනෙක් වෙන යම් කිසි හෝ කෙනෙක් මෙතන නැතේ කියලා. එතකොට අපි අභ්‍යන්තරිකවත් බාහිරවත් කොහෙත්ම මෙතන පුජ්‍යලේ සත්වයේ කෙනෙක්
නැටය කියන මේ ධර්මය තුළ සිත තමන්ට වෙනවා. එතකොට ඒක එහෙම අපි ප්‍රත්‍යක්ෂ වශයෙන්ම හරියටම තේරුම් ගත්තොත් තමයි ඒකට කියන්නේ දිට්ඨි විසුද්ධිය කියලා. එතකොට ඒ දිට්ඨි විසුද්ධිය ඉතින් මං හිතන්නේ ඒක හොඳට දන්නවා, තේරෙනවා, මතක් වෙනවා මං හිතන්නේ. මොකද අපි මේවා බොහෝ දුරට කතා කරලා තියෙන දේවල්. එතකොට චිත්ත විසුද්ධි, දිට්ඨි විසුද්ධි, ඊළඟට තියෙන්නේ සංඛා විතරණ විසුද්ධි, හේතුඵල ධර්මයන් පිළිබඳව දැනීම. එද ඒක සංඛා විතරණ විසුද්ධිය කියලා කියන්නේ හේතුඵල ධර්මයන් පිළිබඳව දැකීම. සාමාන්‍යයෙන් භාවනා කරන යෝගාවචරයෙක් ඉස්සෙල්ලම භාවනාවක් පටන් ගන්නකොටම එයාගේ සිත කය සංවර කරගෙන සීලේක පිහිටලා ඊළඟට මේ අපි භාවනාවක් පටන් අරගෙන යනකොට විදර්ශනා හෝ සමත හෝ යම් කිසි භාවනාවක් පටන් අරගෙන යනකොටම ඒ මුල් ස්වභාවය තුළදී අපේ සිතේ වැඩෙන්නේ මේ සමත කමටහනක්. සමතයක්මයි වැඩෙන්නේ. මොකද නීවරණ ධර්මයන් යටපත් වෙන්න. දැන් අපි සිහියෙන් වාසය කරලා කියලා හිතන්ට, අපි සතර සතිපට්ඨානෙමයි වඩන්නේ කියලා හිතන්ට, නමුත් මුල් කොටසේදී අපි අතින් වැඩෙන්නේ මේ සමතයක්. එක ඒ නීවරණ ධර්මයන් යටපත් වෙන්න. එතකොට එහෙම නීවරණ ධර්මයන් යටපත් වෙලා මේ ඉදිරියට මේ කටයුතු කරනකොට තමයි, එතකොට නීවරණ ධර්මයන් යටපත් වෙනකොට සිත තැම්පත් වෙනවා. ඒ සිත තැම්පත් වෙන එක සිතට කයට පහසුවක් දෙනවා. ඒ නීවරණ ධර්මයන් යටපත් වෙනකොට තමයි සිත නිරන්තරයෙන්ම වෙනත් අරමුණු කරා ගමන් කරන එක නතර කර ගන්නට පුළුවන් වෙන්නේ. නේද? එතකොට ඒ විදිහට මේ චිත්ත විසුද්ධිය, මේ චිත්ත විසුද්ධිය තුල අපි සිත පිහිටවන්න ඕනේ. එතකොට නිවන් යටපත් වෙනවා. නිවන් යටපත් වෙන යෝගාවචරයාට ප්‍රීතිපස්සද්ධිත් ඇති වෙනවා. කය සැහැල්ලුත් වෙනවා. ඊළඟට සමහර වෙලාවට මේ නිවන් යටපත් වෙන සමහර යෝගාවචරයින්ට නොයෙකුත් දේවල් පෙනෙන්න පුළුවන්. පින්තූර වාගේ, රූප වාගේ දේවල් නොයෙක් ඒවා පෙනෙන්න පුළුවන්. ඉතින් එහෙම ඇති වුණත් අපි ඒකම නැවත විදර්ශනාව තුළට සිත යොමු කරගෙන සිහියයි ප්‍රඥාවයි වඩාගෙන යනවා නම් දිගට ඉදිරියට, එහෙම කරනකොට එයාගේ සිත නිවරණයන්ගෙන්දම දුර වෙලා සංසුන් සිතක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ සිතෙන් තමයි අපට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ ඒ සිත තුළින් තමයි නාම රූප දකින්න පුළුවන් වෙන්නේ. ඒක තමයි බුදුරජාණන් වහන්සේ අර මහා පරිනිර්වාණ සූත්‍රයේදී දේශනා කරන්නට යෙදුනේ, සීලය යම් තරමකින් තියෙනවද සමාධිය ඒ තරින්න මහත්ඵල මහනිසංස වෙනවායි කියලා. ඒ කියන්නේ සීලය හොඳින් තිබෙන තරමට තමා සමාධිය තවත් හොඳින් තියෙන්නේ. නේද? සමාධිය හොඳින් තියෙන තරමට තමා ප්‍රඥාව වැඩි වෙන්නේ කියන බව මේ දේශන කරනවා. එතකොට මේ සමාධිනෝ භික්ඛවේ යථාභූතම් පජානාති කියලා තියෙනවානේ. සමාධියමයි යථාභූතය දකින්න පුළුවන් වෙන්නේ කියලා. එතකොට ඒ විදිහට තමයි මේ සීල විසුද්ධියෙන් කෙනෙක් චිත්ත විසුද්ධියට, චිත්ත විසුද්ධියෙන් මේ දිට්ඨි විසුද්ධියට ගමන් කරන්නේ.
එතකොට ditta visuddhiye තුල සිට යනකොට භාවනා කරන යෝගාවචරයාට දැන් සතිය හොඳින් පිහිටලා එයාට හැම මොහොතකම දැකිනවා මේ එකක් නෙමෙයි දෙකක් තියෙන නාමයයි රූපයයි කියලා දෙකක් තියෙන්නේ කියලා ඒ වගේ මේ තේරුම් ගන්නට පුළුවන්කමක් තියෙනවා. එතකොට සිත වෙන මේකක්, කය වෙන මේකක්, කයට අරමුණක් දැනගන්න බෑ. සිතේ තුලින් තමයි අරමුණු දැනගන්නේ. আদি වශයෙන් මේ සිතයි කයයි වෙන්කොට හඳුනා ගන්නට පුළුවන් වෙනවා. එතකොට ඒක අසම්මෝහ සම්පජන්නේ කියලා කියනවා. ඉතින් එතකොට සාත්තක සම්පජන්නේ, සප්පාය සම්පජන්නේ, ගෝචර සම්පජන්නේ මේ අන්තිමේකොට අසම්මෝහ සම්පජන්නේ. එතකොට යාගේ සමාධියත් ප්‍රඥාවත් දෙකම බහුල වශයෙන් පවතින අවස්ථාවක්. ඉතින් මේ විදිහට එයාට දිට්ඨි විසුද්ධිය ඇති කර ගන්නට පුළුවන් වෙනවා. ඉතින් මේ දිට්ඨි විසුද්ධිය ඇති කර ගන්නට අවශ්‍ය වෙනකොට එතෙන්දී ඒ කමඨාන් දෙන ගුරුවරයන් විසින් නාම රූප පිළිබඳව, හේතුඵල ධර්මයන් පිළිබඳව, අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්මතා පිළිබඳව මේ දකින්ට පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ අවස්ථාවට එනකොට කියනවා සම්බොජ්ජංග ධර්මයන් අතරින් එතෙන්දී විස්තර කරන්නේ පස්සද්ධි සම්බොජ්ජංගේ. එතකොට මේ විදිහට මේ සිත තුළ මේ කරුණු ටික දකිනවා. හැම වෙලාවෙම අපි සිහියෙන් වාසය කරනකොට, ඒ සිහියෙන් වාසය කරනකොට අතක් දිගාරිනවා නම් අත දිගාරිනවා දිගාරිනවා කියලා දකිනවා. එතකොට මේ අත වෙනින් එක, මේ ඒ වගේ මෙනෙහි කරන සිත තව එකක් ආදී වශයෙන් දෙකක් වශයෙන් අපි දකිනවා. ඒක අපි එතකොට සිහියෙන් වාසය කරන පුද්ගලයාගේ සිහිය ක්‍රමානුකූලව වැඩිලා තියෙනවා. නාම රූප, ඒ කියන්නේ සිත තැම්පත් වෙලා තියෙනවා. ඒ නිසා නාම රූප දෙකක් වශයෙන් වෙන්කොට දකිනවා. වේදනාවක් එනකොට වේදනාව වෙනත් එකක්, මේ රූපේ වෙනත් එකක් නාම රූප වශයෙන්. ඉතින් ඒ විදිහට මේ නොයේ මේ ආකාරයෙන් මේ ditthi visuddhiya පිළිබඳව විස්තර කරලා තියෙනවා. දැන් ඉතින් අපි කරුණු ප්‍රති රාශියක් ගැන මතක් කරන්ට යුතුයනා. ඉතින් ditthi visuddhiyen පස්සේ සංඛා විතරණ විසුද්ධිය එන්නේ. එතකොට ඒ තුලදී දැන් නාම රූප වශයෙන් හැමතැනදීම සිතත් කයත් දෙකක් වශයෙන් වෙන්කොට හඳුනාගත්තා. සිත වෙන එකක්, කය වෙන එකක් වශයෙන් දැක්කා. මේ එහෙම දැක්ම තුලදී සිතයි කයයි දෙක වෙන් වශයෙන් දකිනකොට නාම රූප දැක්කා වෙනවා. නාම රූප දැකීමම හේතුඵල දකින්ට හේතු වෙනවා. ඒක හේතුවක් සහ ඵලයක් වශයෙන් දකින්ට හේතු වෙනවා. ඒකට හේතුඵල දකින්නවා කියලා කියන්නේ එක පැත්තකට පටිච්ච සමුප්පන්නයි කියන එක. හේතුවක් නිසා හටගන්නවා කියන මේ ක්‍රමය. නේද? එතකොට හේතුන් නිසා හටගන්නා ආකාරයන් පිළිබඳවයි මේ එතකොට මේ අපි දැනගන්න ඕනේ. එතකොට අපි යම් දෙයක් ඇති වෙන්න හේතුවක් තියෙනවා නේද? ඒතකොට ඒ හේතුව දකින්න ඕනේ. ඒ වගේම ඵලය මේ ආදී වශයෙන් දකිනවා. හේතුඵල ධර්මයන් වශයෙන් දැකගෙන යනවා නේද? ඒක අපි තේරුම් ගන්නට
ඕනේ වෙනවා. නාම රූප වශයෙන් දකිනකොට, හේතුඵල වශයෙන් දකිනකොට. ඊළඟට එහෙම දැකගෙන යන පුජ්‍යලයා මේ කාංකා විතරණ විසුද්ධිය සම්පූර්ණ වෙනකොට මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට ගමන් කරනවා. මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියලා කියන්නේ මග නොමග දැනගන්නා නුවණ කියලා විස්තර කරනවා. එතකොට මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියෙන් පස්සේ මේ එයාට මේ අනිත්‍ය දුක්ඛ අනාත්මයන්ම වැටහීම නිසා පටිපදා ඥාන දර්ශන විසුද්ධියට යනවා. ඒ කියලා කියන්නේ පටිපදා ඥාන දර්ශන විසුද්ධිය කියලා කියන්නේ එයා මේ අර මග නොමග තේරුම් ගත්තයින් පස්සේ අනිත් පැත්තට මග නොමග තේරුම් ගත්තු පුජ්‍යලයා විදර්ශනා ඥානයන් තුල සිට පිහිටවනවා. උද්‍යප්ප ඥානය, බංග ඥානය, බය ඥානය, ආදීනව ඥානය, මුංචිතු කම්මතා කියන මේ පිළිබඳව මේ මුජිත කම්මතාන මෙයා මේ විදර්ශනා ඥානයන් තුල තේනවා එතනින් ඉදිරියට යන්න. නේද? එතකොට ඒ විදිහට තමයි මේ විසුද්ධි ක්‍රමය යන්නේ. එතෙන්දී මේ පටිපදා ඥාන දර්ශන විසුද්ධියේදී එයාට ඇති පහළ වෙනවා උද්‍යප්පේ ඥානයි කියන පළවෙනි මේ පටිපදා ඥාන දර්ශන විසුද්ධියේහි විදර්ශනා ඥානය. එතකොට ඇත්තටම බුදුදහම තුලට එන තැන මං ඉස්සෙල්ලත් මතක් කළා මේ නාම රූප පරිච්ඡේද ඥානය. එහෙම නැත්නම් දිට්ඨි විසුද්ධිය. එතන ඉඳලා තමයි බුදුදහම තුල ස්ථිරවම මිසිත ගමන් කරන්නේ. නේද? එතකොට මේ විසුද්ධි ටික මෙහෙම ගොඩ ඔව් අම්මා. ඒ කියන්නේ දිට්ඨි විසුද්ධිය වෙනවා කියන්නේ එතන සෝවන් වෙනවා නේද? නෑ, දිට්ඨි විසුද්ධිය සෝවන් නෙවෙයි අම්මා. ආ. සෝවන් වෙන්නේ අම්මා ඥාන දර්ශන විසුද්ධියේදී. සෝවන් එතකොට දිට්ඨි විසුද්ධිය ගිහිල්ලා සෝවන් කියලා කියන්නේ අම්මා කාංකා විතරණ විසුද්ධියට ආවයින් පස්සේ කියනවා චුල්ල සෝතාපන්න කියලා. ආහා, ඊට පස්සේ එහෙනම් ඥාන දර්ශන විසුද්ධියට ආවම තමයි සෝතාපන්න. ඔව්. ඥාන දර්ශන විසුද්ධිය. එහෙමයි. ගාමග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධියේ තවසන් වෙනවා සංඛාර උපේක්ඛා ඥානෙ. එතනින් එහාට ඥාන දර්ශන විසුද්ධිය තමාම ගෝත්‍ර භූ අනුලෝම අනුලෝම ගෝත්‍ර භූ මාර්ගඵල කියන එක විස්තර කරන්නේ. ඥාන දර්ශන විසුද්ධිය තමයි එතකොට මේ ලෝකෝත්තර මේ මාර්ගේ පටන් ගන්නනේ. මාර්ගයට ඔව්. එතකොට ඒ ක්‍රමයට තමයි ගමන් කරන්නේ. හැබැයි ඉතින් මේ ක්‍රමයේ පුරාවකටම බුදුහාඳුරන් වහන්සේ දේශනා කළා තියෙන්නේ අනිත්‍ය දුක්ඛනාත්ම දකින්න. සතිපට්ඨාන සූත්‍රයේ හැටියට නම් අනිත්‍යම දකින ඇතිවීම නැතිවීම දකීම තුලමයි සිත පිහිටවන්නේ. එහෙම පිහිටවාගෙන යනකොට තමයි යාට දුක්ඛ ලක්ෂණයත් අනාත්ම ලක්ෂණයත් හොඳින් අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය ඇති වෙන්නේ මම හිතන්නේ අපි ගොඩක් කතා කරලා තියෙනවා යම් කෙනෙක්ගේ මග්ගා මග නොමග දන්නා නුවණ කියලා කියනවනේ. එහෙමකට අපි උපක්ලේශ වලට අහු වෙන්නේ නැතුව යන්න පුළුවන් තැන එන්නේ. පුළුවන්කම. ඔව් ඔව් ඔව්. මොකද මේ උපක්ලේශ මතුවෙන්නේ අනිත්‍ය දුක්ඛනාත්ම දැකීම නිසාම. එහෙමයි. ඒකට අර තියෙන්න ඕනේ තන්ත සුදුසු නුවණ තියෙන්න ඕනේ එතනින් මගේ ඇරිලා හරි පැත්තට යන්න.
යන්න ඔ තැන සුදුසු නිවන තියෙන්නත් ඕනේ, අනිත් එක මේ ගුරුවරයෙක්ගේ ඇසුර තියෙන්නත් ඕනේ. ඒවා එහෙම නැත්නම් මොකද ඒ විලාවල් වලදී අපි දකිනවා යෝගාවචරයාට ධර්ම කරුණු එහෙම ඉතා සියුම්ම දකින්න පුළුවන් වෙනවා. එයා ඒ ධර්ම කරුණු බොහොම හොඳින් විස්තර කරන ගැඹුරු ඒවා දකින්න පුළුවන් වෙනවා. ඉතින් ඒ නිසාම එයාට හිතෙනවා මේ ප්‍රීතිපස්සද්ධි මේ ධර්මයේ තුල එයාගේ සිත ගොඩනැගෙන හැටි දැක්කහම යාම රැවටෙනවා. දැන් මං ඉන්නේ හිමනම් මාර්ගඵලයක් ලබලා කියලා. ඒ තත්ත්වයෙන් තමයි යා පිරෙන්න ඕනේ. ඉතින් ඔව් එහෙම එතෙන්ට මග්ගමග්ග ඥානදර්ශන විසුද්ධියට එnde ඉස්සෙල්ලම තමයි කියන්නේ මෙයා චුල්ලසෝතාපන්නයි කියලා. එහෙම චුල්ලසෝතාපන්න භාවය මරණාසන්නයේ දක්වාම රැකගෙන තිබුණොත් තියා ඒ චුල්ලසෝතාපන්න භාවය එයාට පුළුවන්කමක් ලැබෙනවා බොහෝම ඉක්මනට මාර්ගඵලයන්ට පත් වෙන්න. මොකද මේ අර ධර්මතා අතහැරගෙන නැති නිසා ඒකාන්තයෙන්ම එයා සුගති පරායනයි කියලා කියනවා. එයා දුග්ගතියකට යන්නේ නැතේ කියලා කියනවා. ඒ කියන්නේ සෝවාන් පුජ්‍යලේ හැටියටම එයා ක්‍රියාත්මකයි. නමුත් සෝවාන් ඵලයට පත් වෙලා නැහැ. ඒ තමයි මේ මග්ග ඥාන දර්ශන විසුද්ධියත් එක්ක සිද්ධ වෙන්නේ. ඉතින් මගා මග්ග ඥාන දර්ශන විසුද්ධියේදී තියා අර අම්මා මතක් කළා වගේම ඒ මේ නීවර නැත්තන් පක්ලේශ වලට සංයෝජන ධර්මයන්ට අහු වෙන්නේ නැතුව එයා මේක ඉදිරියට වඩාගෙන ගියොත් තමයි එයා පටිපදා ඥාන දර්ශන විසුද්ධියට එන්නේ. මං හිතන්නේ මං බෝඩ් එකේ ලියන්න ඕනේ නැති වෙයි. පටිපදා ඥාන දර්ශන විසුද්ධිය තුලදී තමයි එයාට මේ උද්‍යබ්බේ ඥානය, භංග ඥානය, මේ බය ඥානය නැත්නම් බයතුප්පාඨාන ඥානය, උද්‍යබ්බ, භංග, බය ඊළඟට ආදීනව. ඒ කියන්නේ උද්‍යබ්බේ කියලා කියන්නේ උදේවය. එයාට හැම අරමුණකම දකින පැමිණෙන හැම අරමුණකම ඇහැට, කනට, නාසයට, දිවට, ශරීරයට, මනසට එන හැම අරමුණකම යා ඇතිවීම දකිනවා, නැතිවීම දකිනවා. ඒක තමයි උදය වය. එතකොට ඇතිවීම දකිනවා, නැතිවීම දකිනවා. අවසරයි හඳුරන්නේ. ඔව්. දැන් ඕක ඔය අපි භාවනාවකදී විතරක්ද, එහෙම නැත්නම් හැමදාම හැම මොහොතෙම හැම වෙලෙමද අර භාවනාව කරද්දී විතරක්ද? ඒක අම දැන් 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 අපි මේකෙදී මේ දැන් අපි භාවනා කියලා වාඩි වෙලා කරන එකයි, සිහියෙන් කරන එකයි, සක්මනයි. මේ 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 ක්‍රම තුනනේ තියෙන්නේ අම්මා අපට. එහෙමයි. පරිලා භාවනා කරන එකයි, අනික් වෙලාවලදී සිහියෙන් කටයුතු කරන එකයි, ඊළඟට සක්මනයි. සක්මන. එතකොට මේ තුනමත් භාවනා. එහෙමයි හාමුදුරනේ. ඒ වුණාට දැන් අපිට දැන් ওই ඕකෙන් ගැලවෙන්න පුළුවන් දැන් සක්මන හරි වාඩි වෙලා භාවනාව හරි දෙක අර හැම වෙලෙම කරන එකත් කරන්න ඕනි තමයි. නමුත් දැන් අර මේ මේ මොනවාද නීවරණ යටපත් කරගෙන ඒක කරන්න පුළුවන් නේ අර අර අවස්ථා දෙකේදී වැඩිපුර. ඔව් සිහියෙන් මේක. ඔව් ඒ කියන්නේ නීවරණ එහෙම යටපත් කරගෙන වැඩ කරද්දි නීවරණ යටපත් වෙලා තියෙන එක බොහොම අඩු වෙන්නේ වෙන්නේ. ඔව් ඔව් ඔව්. දැන් මේක මේ දකින එක දැන් අපි දකින අවස්ථාවට එක්කෝ වාඩි වෙලා භාවනා කරද්දි ලේසි, එහෙම නැත්නම් අර මේ සක්මනක් කරද්දි ලේසි. ආ ඔව්. එහෙම නැතත් අම දැන් අපි ප්‍රසිද්ධ එකක් තමයි පටාචාරා මෙහෙණින් වහන්සේ වාගේ අය. ඔව් ඒ අවස්ථාව. ආනන්ද හාමුදුරු වාගේ අය. නේද? ඔව්. ඒ ප්‍රසිද්ධ කතානේ අපි ඒ අය ඒ සක්මනත් නෙමෙයි
වැඩිලක් නෙමෙයි. නෙමෙයි. ඒ වුණාට එක මොහොතකනේ ඔක දකින්න. ඒතකොට දකින්න අවස්ථාව වැඩිනේ අර වගේ වෙලාවල් වල කියන එක. ඔව් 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 අදහස් ඒක කරන්නේ. සංසුන්. ඒක සංසුන් මේ විලාව. ඔව්. මොකද ඒකටම සිත යොමු කරගින්නේ. ඔව්. එතකොට දැන් ඕක අපි හැම වෙලෙම දකින්න නෙවෙයි. මට ඒක තමයි ආව ප්‍රශ්න. ආ දැන් ඒ දැන් ওই නාම රූප ඒක දකින්න එක දැන් උදේවැය දකින්න එක නම් හැම අවස්ථාවකම වෙන්න ඕනි කියන එක ඒක පැහැදිලි. මේ ආ මොකද නැත්තම් ඒ කියන්නේ වැඩි අරමුණු ගානක බලන්න පුළුවන්කම එනවනේ ඒක ඊට පස්සේ දිගටම කරද්දී ඒක එකක් නෑර බලන්න පුළුවන් විදිහක් වෙනවා ඇති. ඔව් නමුත් ඔව් අර මේ අර වගේ දැන් මේක මේ අර කියන්නේ අර විදුලි සැරයක් වාදිනකොට මේක වෙන්න පුළුවන් කියලා විදුලියක් කොටන වෙලා මොහොතක කියලා. ඔව් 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 අම්මා මොකද හිත කියන්නේ ඊට වේගවත් එකක් නේ. එහෙමයි. ඒක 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 සිතකින් නේ මේක සිද්ධ වෙන්නේ. එහෙමයි. ඔව් ඔව් ඒ මොකද එතෙන්දී ඒ ඒ ඒ සිත තුළ අර දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන චෛතසික ටික සියල්ලම සමව එකට එකමුතු වෙන්න ඕනේ අම්මා. ඔතනකදී ද අපි මේ සියල්ල සම වෙන්නේ. දැන් ඉන්ද්‍රිය ධර්මයන් ටික අරගෙන ගත්තොත් ශ්‍රද්ධා, වීරිය, සති, සමාධි, ප්‍රඥා. මේවා යම් තැනකද සමගානට පැමිණෙන්නේ. එනතන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග 8 කොතනදීද සමගානට පැමිණෙන්නේ? අන්න එතෙන්දි තමයි ඈතින් එහා පැත්ත කියන්නේ. යන්න පුළුවන්. ඉතින් අපි දන්නේ ඒ සමගානට පැමිණෙන්නේ ඉඳගෙන ඉන්නකොටද, සක්මන් කරනකොටද, අනිත් කටයුතු වලදී. මොහොතකද කියලා නේ. ඔව්. ඔව්. ඒ කියන්නේ එතකොට ඥාන දර්ශන විසුද්ධියට ඇවිල්ලා. ඔව් ඥාන දර්ශන විසුද්ධියේ අන්තිම කෙරවලට අනුලෝම ඥානිය දක්වා ගමන් කරලා. එහෙමයි. එහෙම දැන් එහෙම ස්වභාවයක් අම්මා යම් කෙනෙකුට ඇති වෙන්න පුළුවන් භංග ඥානෙදීත් දැන් උද්‍යප්‍රඥාන භංග ඥානෙදීත් එයාට මේ අර දැන් උද්‍යප්‍රඥානෙ ඇතිවීම නැතිවීම දකින ඉවරලා නැතිවීම දැකගෙන යනකොටත් එයාට මේ හරි කියලා කියන්නේ ඒ මාර්ගඵලයේ ස්වභාවයේ එතෙන්දි ඇති වෙන්න පුළුවන්. ඒ නමුත් එතකොට එතෙන්දිත් අපි මේ ප්‍රඥාවන්ත වෙන්න ඕනේ, ගුරුවරයෙක් ඉන්න ඕනේ. ඒ ගුරුවරයා තේරුම් ගන්න ඕනේ මේ භාවනා කරන එක්කිනා දැන් ඉන්නේ මේ තැන. දැන් ඉන්නේ මේ තැන. දැන් මෙයාට නාම රූප ගැනයි කියලා දෙන්න ඕනේ. මෙයාට කියලා දෙන්න ඕනේ හේතුඵල පිළිබඳවයි. ඒක ඒක එහෙම යාව ඒ තුල පිහිටවන්නේ හැම මොහොතකදීම සතිය තියෙන්න ඕනේ. එහෙමයි. ඔව්. එතකොට ඒ විදිහට යාව අතනින්දොත් බේරගෙන එතෙන්දී මාර්ගඵල ස්වභාවයන්ට යා වැටෙනකොටත් ඒ මාර්ගඵල ස්වභාවයක් නිමේ කියලා තේරුම් අරවගෙන එතනින් ඉස්සරහට ගෙනියන්න ගුරුවරයා එහෙමයි. ඔව්. යා යෝගාවචරය දැන් මේ කියන්නේ මෙයා මේ සමාධිය තුල ඉඳගෙනද එහෙම නැත්නම් මේ මග්ගමග්ග ඥාන දර්ශනය තුල ඉඳගෙනද කියන එක අඳුර ගන්න ඕනේ. එහෙමයි. ඔව්. එතකොට තමයි යා පහසුවෙන් ඉස්සරහට ගෙනියන්න පුළුවන්. එතකොට දැන් මග්ග ඥාන දර්ශන විසුද්ධිය ඒ මග නොමග දන්නා තැනින් එයා ඉදිරියට ගමන් කරනකොට පටිපදා ඥාන දර්ශන විසුද්ධියෙහි දැන් ගමන් කරගෙන යනවා විදර්ශනා ඥානවල. උද්‍යප්පේ ඥාන ගැන අපි කතා කළා. ඊළඟට උද්‍යප්පේ භංග ඥානය මේ නැතිවීම. එතකොට ඊ නැතිවීමේ ස්වභාවයේදී තමා මම මතක් කළේ කෙනෙක් බොහෝ සෙයින් රැවටෙන්නම පුළුවන් කියලා. ඔව්. එතකොට භංග ඥානෙදී ගමන් කරනවා ඊළඟට
මේ අරමුණු වල නැතිවීමේ ස්වභාවයේ දිගටම දැනගෙන ඉඳලා දැකගෙන ඉඳලා ඊට පස්සේ මේ භය ඥානෙට යනවා. එයාට සියලු අරමුණු භය ලෙස වැටහෙනවා. සංස්කාර ධර්මයන් පිළිබඳව එයාට දකින්න පුළුවන් වෙනවා. මේ සංස්කාර ධර්මයන් එක්ක එකට එකතු වුණොත් මම තව භවයකට යන්න දෙයක් හදා ගන්නවා කියලා. මේක එතකොට ඒ යන මගන් මග නිවැරදිව හදා ගන්න වෙනවා. එතකොට මේ විදිහට මේ මේ ප්‍රතිපත්තිය නේද, මේ ප්‍රතිපත්ති ක්‍රමයේ ගමන් කරනවා. එතකොට මේ විදිහට මෙයා දැන් අර මොන සංස්කාරයන්ට බහේතුප්පඨානේ භයත පැමිණෙනකොට එයා ඊට පස්සේ දකින්ට පටන් ගන්නවා මේ සංස්කාරවල ආදීනවය. සංස්කාරවල ආදීනිය දකින්ට පටන් ගන්නවා. උද්‍යප භංග භය ආදීනවය. මේ මේ ශරීරයේ මේ මේ විදිහට මේ වයින් හැදිලා තියෙන්නේ, මේක දුක්සහගතයි පිළිකුලයි ආදී වශයෙන් මේ වයේ යථා ස්වභාවය දකිනවා. එතකොට යථා ස්වභාවය දකිනකොට තමා මේ ආදීනවය දකිනවා කියලා. කියන්නේ මේ කය තුලත් සිත තුලත් මේ ආදීනවය දැකලා මෙයා මේ විදිහට ප්‍රධානු යෝගීව කටයුතු කරනවා. එතකොට එහෙම ඒ ආදීනවේ එනකොට ආදීනවයන් දකිනකොට හොඳටම කලකිරෙනවා. ඒ කලකිරෙන එක හඳුන්වනවා නිබ්බිදා ඥානය කියලා. දැන් අර මේ අවස්ථාවට භාවනා කරන යෝගාවචරයේ පැමිණෙනකොට එයාට අර උද්‍යාබ්බය මග්ගාමග්ග ඥාන දර්ශන විසුද්ධිය මේවයේදී තිබුණු අර ප්‍රීතිය පස්සද්ධිය සතුට සියල්ලම නැති වෙලා නැතිලා යනවා. ඩාරේ දුකකට ඇද වැටෙනවා. දුකකට ඇද වැටෙනවා. එයාට ඒක හොඳටම දැයින්ට ගන්නවා. එතකොට සමාධිලාට භාවනාවත් එපා වෙන්න පුළුවන්. මේ ආදීනව දකිනකොට. ඉතින් කල ආදීනව දැකලා කලකිරිලා දැන් භාවනා අතහැරලාම දාලා යන්න පුළුවන්. ඉතින් එතනින් ආරක්ෂා කරගෙන ඉදිරියට ගියොත් එහෙම මේ කලකිරීමේ ස්වභාවය තව මේ මේ ගුරුවරයා විසින් ඒක අවබෝධ කරවලා දීලා මේකේ ස්වභාවය මේකයි කියලා කියලා දීලා ඉදිරියට කටයුතු කළොත් එයා මෙතනින් ගැලවෙනවා, ඉවත් වෙනවා. ඒකට කිව්වා මුංචිතු කම්මතා කියලා. ඒක මුංචිතු කම්මතා මිදෙනවා. ඔව්. එතකොට එහෙම මිදුණයින් පස්සේ මෙයා ආපසු හැරිලා බලනවා. ඒකට කියනවා පටිසංඛා කියලා. දැන් මෙයාට මේ වෙනකොට සමහරලාවට තද වේදනා එනවා. නමුත් ඒ වේදනා ඔක්කොම දකින්න පුළුවන් නැතිලා යනවා. මේ ඒවා තුල රැඳෙන්නේ නැහැ. ඊළඟට දැන් මේ මුංචිත සම්බෙත පටිසංකාවට ආවයින් පස්සේ ඒ ටිකට වෙනවා නේ. ඈ අම්මා ඊට පස්සේ ඒකට උපේක්ෂා වෙන්න පුළුවන් වෙන්න ඕනේ නේ. උපේක්ෂා වෙන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ආපසු හැරිලා බලනකොට එයා දකිනවා ප්‍රීතිපස්සද්ධි ටිකක්. අර ඊට මුලින් තිබුණු අපහසුකම් සිතේ දුවන ස්වභාවයනොත් ඊට පස්සේ ඒව නැති වෙලා ඇති වුණ ප්‍රීතිපස්සද්ධි ඊට නිසා ඊට පස්සේ ඇති වුණ මේ ආදීනවයන් කලකිරීම ටිකක් දකිනවා. එතකොට එයා ආයේ නැවත ඒ එකක්වත් ඒ ප්‍රීතිපස්සද්ධි හොඳයි කියලා ගන්නෙත් නැහැ. අර ඊට මුලින් තිබුණු සිතිවිලි ටික හොඳයි කියලා ගන්නෙත් නැහැ.
ඒවයික ඇලෙන්නෙත් නැහැ ගැටෙන්නෙත් නැහැ. ඒ නිසා මේ සංසුන්වම මේ වාසය කරනවා සංස්කාරයන් පිළිබඳ උපේක්ෂාවෙන්. එයාට සමහර වෙලාවට වාඩිලා භාවනා කරන එක පැය දෙකක් හිටියත් විනාඩි දෙකක් වගේ දැනෙන්න පුළුවන්. ඒ ඒ ඒ එතන තියෙන යථා ස්වභාවය. ඊට පස්සේ මෙයා සංස්කාරයන්ගේ මේ මේ තත්ත්වයට පත් වුණායින් පස්සේ එයා නැවතත් ආපසු ඇරිලා බලනවා. ඒකට කියනවා අනුලෝම කියලා. අනුලෝම ඥානයට පත් වෙනවා. ඊට පස්සේ එයාගේ සිත අනුලෝම ඥානයට පත් වුණායින් පස්සේ එයාගේ සිත ලෞකික තත්ත්වයේද ලෝකෝත්තර තත්ත්වයේද කියන තැනට එනවා. එතන හඳුන්වනවා ලෞකිකද ලෝකෝත්තරද කියලා. මේ වැටෙන තත්ත්වයට එන එකට හඳුන්වනවා අද මේ ගෝත්‍රභු ඥානය කියලා. ගෝත්‍රභු ඥානය කියනවා. ඒ ගෝත්‍රභු ඥානයෙන් පස්සේ තමයි ඒ ගෝත්‍රභු ඥානයත් එක්කම යා යනවා ඥාන දර්ශන විසුද්ධියට. ඥාන දර්ශන විසුද්ධියදී තමයි යා මාර්ගඵලයකට පත් වෙන්නේ නේද? ඉතින් එතනින් එහාට නොගිහින් තියෙන්නත් පුළුවන් ගෝත්‍රභු ඥානය ළඟට ඇවිදilla. යම් කෙනෙක් මහා ප්‍රඥාව ප්‍රාප්තමයක් සිද්ධ කරනවාද? එතකොට එයා එතනින් එහාට යන්නේ නැහැ. මේක තමයි ස්වභාවය. මේක තමයි මේ මේ අපි දර්ශනය නැත්තම් මේ දර්ශනය තුළ නැත්තම් විසුද්ධිය තුළින් නැති කර ගන්න ඕනේ මේ ක්‍රමය නේද? එතකොට අපි මේ ක්‍රම වශයෙන් කියන එකේදී පහන ක්‍රමය කතා කළා, මේ ප්‍රතිපත්ති ක්‍රමය කතා කළා, ඊළඟට තියෙන්නේ භූමි ක්‍රමය. එහෙමනම් මම හිතන්නේ අදට අපි අවසන් කරමු. අපි හැමදිනම ගැඹුරුම විෂයක් මේ භාවනා කරලා තියෙනකොට තමයි මේ ටික ටිකක් හරි දැනගන්න පුළුවන් වෙන්නේ. හරියටම ඒක සුදුසු පරිසරයක් තුල සිට පිහිටවාගෙන ඉන්නකොට. ඒ නිසා මේ මේ ස්වභාවය තේරුම් ගන්න ඕනේ. හොඳයි, එහෙමනම් අපි අදට අවසන් කරමු. මේ සිදු කරගත් උතුම් උදාර කුසල ශක්තියන් සියල්ලම පළමුවෙන්ම දෙවියන්ට අනුමෝදන් කරමු.